Hi guys, අනාද අපි ආවා කොළඹ නෙළුම් කුරුණේදී කළ දකුණු ආසියාවේ පළමු විශාලතම ඩිජිටල් කලාගාරය බලන්න. ඉතින් අපි අතුරට ගිහිල්ලා බලමුකෝ කොහොමද මේක කියලා. ඉතින් මේක ඇතුළු වෙද්දිම ඔයගලන්ට ඕනනම් ටිකට් ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඇතුළු වුණාට පස්සේ ටිකට් කවුන්ටර් එකක් තියෙනවා. ටිකට් එකේ ප්‍රයිස් එක වෙන්නේ වැඩිහිටි කෙනෙක්ට රුපියල් 350යි. ළමයෙක්ට නම් රුපියල් 200යි. ඕගොල්ලන්ට ලෝටස් ටවර් එකේ තියෙන ඔබ්සර්වේෂන් ඩෙක් එක බලනවා නම් ඒත් එක්කම මේකත් මේ පික්සල් බූමින් එකත් බලනවා නම් ඒකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 850යි. වැඩි කෙටි කෙනෙක්ට ළමයෙක්ට රුපියල් 400යි. ඉතින් ඔන්න අපි දැන් ඉන්නේ මේ දකුණු ආසියාවේ විශාලතම ඩිජිටල් කලාගාරය වෙන පික්සල් බ්ලූමින් එකේ. ඉතින් මේක මාරම එක්ස්පීරියන්ස් එකක්, වෙනස්ම අත්දැකීමක්. මේකට ඇතුළෙදිම අපිට පෙන්වන්නේ ලංකාවේ ඉතිහාසය. ඒ කියන්නේ පෘතුගීසි ලන්දේසි ඉංග්‍රීසීන්ගෙන් කොහොමද ලංකාව බේරගත්තේ, ඒ වැදි වෙච්ච දේවල්, ඊට පස්සේ ලංකාවේ දියුණු වෙච්ච දේවල් තමයි එතනදී පෙන්වන්නේ. Thank you.
ඉතින් ඔන්න හොම තමයි අපි ලංකාවේ ඉදිකළ පළවෙනි විශාලතම ඩිජිටල් කලාගාරය එක්ස්පීරියන්ස් කරේ. ඉතින් ඕගොල්ලොත් ඇවිල්ලා බලන්න ඒක වෙනස්ම එක්ස්පීරියන්ස් එකක් වෙයි. එහෙනම් අපි ගිහින් එන්නම් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. Thanks for watching. Bye.